නිව් සිලබස් එකේ ඒ කියන්නේ 2025 30 කියන සිලබස් එකේ පළවෙනි විභාගය පැවැත්වුණේ 2026 ජූලි මාසෙදී. අපේ සබ්ජෙක්ට් කෝඩ් එක වෙනස් වෙලා තියෙනවා 38.02 සබ්ජෙක්ට් කෝඩ් එක කළමනාකරණ ගෙනම්කරණය සහ මූල්‍ය කියන විෂය. මේ පේපර් එක ගත්තොත් මේ පේපර් එකේ ලොකු වෙනසක් වෙලා නෑ ළමයි. මම පයිලට් පේපර් ඩිස්කෂන් එකේදීත් ඔයාලට නැවත කිව්වා මේ පාස් පේපර්ස් එක ගත්තාම මේ නිව් සිලබස් එකේදී ඔයාලට ලැබෙන්න තියෙන පේපර් එකේ ලොකු වෙනස්කම් බලාපොරොත්තු වෙන්න එපා කියලා. හරිද? මම කිව්වා ඔයාලට සිලබස් එකට අලුතෙන් දේවල් එකතු වෙලා තියෙනවා. ඒ වගේම තමයි සිලබස් එකෙන් යම් පුංචි කොටස් අයින් වෙලා තියෙනවා. හැබැයි ඔයාලගේ පේපර් එකේ ස්ට්‍රක්චර් ගත්තහම ඒ අහන ප්‍රශ්න ගත්තහම ඒවෙන් ලොකු වෙනසක් සිද්ධ වෙන්නේ නැති වෙයි කියලා මම ඔයාලට කලින්ම කිව්වා. ඉතින් දැන් පේපර් එක අවුට් වෙලා තියෙනවා. ඔයාලගේ එක්සෑම් තිබ්බා 25 26 කියන දවස් දෙකේ. තුන්වෙනි අදියර සහ දෙවෙනි අදියරට අදාළ විභාගය පැවැත්වුණේ ජූනි 25 26 කියන දවස් දෙකේ. ඉතින් පේපර් එක ගත්තහම මේ පේපර් එකේ ප්‍රශ්නවල ලොකු වෙනස්කම් සිද්ධ වෙලා නැහැ. ඇත්තටම බැලූ බැල්මට ප්‍රශ්න එක හා සමානයි. ඒ ප්‍රශ්න අහලා තියෙන විදිහ, ඒ ප්‍රශ්න වලින් පරීක්ෂා කරලා තියෙන විෂය කොටස්, ඒ දේවල් ඔක්කොම බොහෝ දුරට 95%ක්ම සමානයි. යම් පුංචි වෙනස්කම් තියෙන්න පුළුවන්. හරිද? ඒ නිසා මම ඔයාලට කලිනුත් කිව්වා ඒ කියන්නේ එක්සෑම් තියෙන කලිනුත් ඔයාලට කිව්වා පාස් පේපර්ස් කරන්න. ඒ වගේම තමයි අපි පයිලට් පේපර් ඩිස්කෂන් එක කළා. ඊට කලින් පාස් පේපර් ඩිස්කෂන්ස් කරලා තියෙනවා. ඒ පාස් පේපර්ස් කරලා ප්‍රැක්ටිස් වෙලා යන්න කියලා. එහෙම ප්‍රැක්ටිස් වෙලා ගිය කෙනෙක් ඉන්නවනම් ඒ කෙනාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ 2026 ජූලි පේපර් එකට හොඳට පිළිතුරු ලියන්න පුළුවන්කමක් තියෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. හරිද? අපි මේ පේපර් එකත් සාකච්ඡා කරගෙන යමු. අපි එමු මුලින්ම පළවෙනි ප්‍රශ්නෙට. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ සමච්ඡේද ලක්ෂය ගණනය කරලා එහෙම නැත්නම් බ්‍රේක් ඊවන් පොයින්ට් එක කියලා කියනවා. බ්‍රේක් ඊවන් පොයින්ට් එකේ ඒකක වලින් ගණනය කරලා සුරක්ෂිත ආන්තිකය ඒකක වලින් ගණනය කරන්න. මේ ප්‍රශ්න දෙකම මම ඔයාලට සාකච්ඡා කරලා තියෙනවා පාස් පේපර් ඩිස්කෂන් වලදී. හරිද? සුරක්ෂිත ආන්තිකය මෙහෙමයි ගණනය කරන්න කියලා වෙනමම ප්‍රශ්නයක් අරගෙන කතා කළේ නැති වුණාට සුරක්ෂිත ආන්තිකය භාවිතා කරලා ඒ ඔස්සේ ලාභය ගණනය කරන එක දක්වා මම ඔයාලට කියලා දීලා තියෙනවා. හරිද? ඒ නිසා මේ ප්‍රශ්නේ කිසිම අලුත් දෙයක් නැහැ. ඔයාලා මගේ පාස් පේපර් ඩිස්කෂන් එක බැලුවා නම් ඒකේ මම වෙනම ප්ලේලිස්ට් එකක් හදලා තිබුණා. මේ තියෙන්නේ සමච්ඡේද ලක්ෂය ඇගීම. සමච්ඡේද ලක්ෂය ඇගීමට අදාළව අපි වීඩියෝස් 6ක් මේ වෙනකොට අප්ලෝඩ් කරලා තියෙනවා. මේ බලන්න 2026 ජනවාරි පේපර් එක ඩිස්කස් කරලා තියෙනවා. 2025 ජූලි, 2025 ජනවාරි, 2024 ජූලි, 2024 ජනවාරි සහ 2023 ජනවාරි කියන ප්‍රශ්න 6 අපි කතා කරලා තියෙනවා. ඒ කියන්නේ ළඟ පාස් පේපර්ස් ගත්තොත් ඒ කියන්නේ ආසන්නම එකේ ඉඳන් අතීතයට පාස් පේපර්ස් 6ක් කතා කරලා තියෙනවා. හරිද? ඒ හොඳටම ඇති ඔයාලට පේපර් එකට අවශ්‍ය කරන පිළිතුරු ලියා ගන්න. හරිද? පැහැදිලිද? එහෙනම් ඔයාලට ආපහු එක්සෑම් එකකට ප්‍රැක්ටිස් වෙනවා නම් මෙන්න මේ පාස් පේපර් ඩිස්කෂන් එක බලලා ප්‍රැක්ටිස් වෙන්න. මේ බලන්න මේකේ ගොඩක් ලොකු වෙලාවල් නැහැ. හරිද? හැම වීඩියෝ එකක්ම සමහර වීඩියෝ ඩියුරේෂන් එක තියෙන්නේ විනාඩි 9යි 10යි. සමහර ඒවා තියෙනවා විනාඩි 20ක් 25ක් විතර. ඒ කියන්නේ මම ගොඩක් තොරතුරු විස්තර කතා කරලා ඇති ඔයාලත් එක්ක එන්න පුළුවන් ටාගට් ක්වෙස්චන්ස් කතා කරලා ඇති. ඇත්තටම ගත්තොත් ළමයි මේකේ උපරිම විනාඩි 30ක් විතර තියෙන ඇවරේජ් එකක් විදිහට ගත්තොත් එක වීඩියෝ එකක් විනාඩි 30ක් විතර. හරිද? ඉතින් මේ වීඩියෝස් 6 බලන්න ඔයාලට පැය 3ක්වත් යන්නේ නැහැ. හරිද? පැය 3කින් ඔයාලට එක ප්‍රශ්නයක් සම්පූර්ණයෙන් කවර් කරගන්න පුළුවන්. හරිද? එහෙනම් මම නැවතත් කියන්නේ පාස් පේපර්ස් කරලා ප්‍රැක්ටිස් වෙලා ඔයාලගේ එක්සෑම් එකට ලෑස්ති වෙන්න. දැන් මෙතනට තව ප්‍රශ්නයක් ඇඩ් වෙනවා 2026 ජූලි පේපර් එකේ ප්‍රශ්න කතා කළාට පස්සේ මම ඒකත් මෙතනට අප්ලෝඩ් කරනවා. ඔයාලට
කිසි ප්‍රශ්නයක් නැහැ. මම මෙතන හැම එකක්ම ප්ලේලිස්ට් හදලා තියෙනවා. ඒ එකිනෙක පේපර් එකට අදාළ. ඒ කියන්නේ දැන් 2026 ජනවාරි පේපර් එක ඕන නම් ඒ 2026 ජනවාරි පේපර් එකට අදාළ මම කතා කරපු ප්‍රශ්න ටික ඔක්කොම මෙතන අප්ලෝඩ් කරලා තියෙනවා ප්ලේලිස්ට් එකක් හදලා. එතකොට ඔයාලට පාඩමෙන් පාඩමට වෙන වෙන වශයෙන් අවශ්‍ය නම් ඒකටත් මම වෙනමකටම ප්ලේලිස්ට් හදලා තියෙනවා. හින්දා ඔයාලට ලේසියෙන්ම මේ පාස් පේපර් ඩිස්කෂන් එක බලලා ඔයාලගේ විභාගයට ලෑස්ති වෙන්න පුළුවන්. හරිද? දැන් අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. අපි ප්‍රශ්නේ කියවගෙන යමු. ඊට පස්සේ පෙර වැඩත් සමග ගණනය කිරීම එක ගාන හදාගෙන යමු. සීමා සහිත රිත් සමාගම විවිධ නිෂ්පාදිත කිහිපයක් නිපදවා අලෙවි කරනු ලබන අතර පහත සඳහන් තොරතුරු T2 නිෂ්පාදිතයේ ප්‍රමිත පිරිවැය පත්‍රිකාවෙන් උපුටා ගන්නා ලදී. අපිට තොරතුරු දීලා තියෙනවා ඒකකයකට රුපියල් වලින් විකුණුම් මිල රුපියල් 375යි, ඍජු ද්‍රව්‍ය 220යි, ඍජු ශ්‍රමය රුපියල් 75යි, විචල්්‍ය පොදු කාර්ය රුපියල් 20යි. මාසික අයවැයගත ස්ථාවර පොදු කාර්ය පිරිවැය දීලා තියෙනවා අපිට රුපියල් මිලියන 8.4යි. මාසික අයවැයගත නිෂ්පාදනය හෝ විකුණුම් ඒකක 6,40,000ක් වේ. ප්‍රශ්නේ අපෙන් ඉල්ලලා තියෙන්නේ සමච්ඡේද ලක්ෂ්‍ය. එහෙම නැත්නම් අපි ඉංග්‍රීසි වලින් කියනවා බ්‍රේක් ඊවන් පොයින්ට් එක. කෙටියෙන් කියනවා BEP කියලා. ඒකක වලින් ගණනය කරන්න එතනට ලකුණු 3ක් දීලා තියෙනවා. ප්‍රශ්නේ B කොටසින් අපෙන් අහලා තියෙන්නේ සුරක්ෂිතාන්තිකය margin of safety ඒකක වලින් ගණනය කරන්න එතෙන්ට ලකුණු 2ක් දීලා තියෙනවා. සම්පූර්ණයෙන් ලකුණු 5යි. මේ ප්‍රශ්නයට අදාළව ලකුණු 5යි. හරි. මම ඕනවට වඩා විස්තර කතා කරන්න යන්නේ නැහැ. මොකද කලින් පාස් පේපර්ස් වලදී ඇතිතරම් ඔයාලගේ පේපර් එකට උත්තර ලියා ගන්න පුළුවන් වෙන ප්‍රමාණවත් තරම් විස්තර ඒවායේදී කතා කරලා තියෙනවා. ඒ නිසා මම මෙතනදී ඕනවට වඩා විස්තර කතා කරලා ඔයාලගේ කාලය අපරාධ කරන්න ලෑස්ති වෙන්නේ නැහැ. ඒ නිසා මම මේ ප්‍රශ්නේ කතා කරගෙන යන අතරේදී අවශ්‍ය තැන්වලදී විතරක් ඒ අදාළ පැහැදිලි කිරීම කරන්න. හරිද? අපි මතක් කරගමු කොහොමද අපි බ්‍රේක් ඊවන් පොයින්ට් එක ඒකක වලින් ගණනය කරන්නේ කියලා. සමච්ඡේද ලක්ෂ්‍ය ඒකක වලින් කොහොමද අපි ගණනය කරන්නේ? සමච්ඡේද ලක්ෂ්‍ය ඒකක වලින්. කොහොමද අපි සමච්ඡේද ලක්ෂ්‍ය ඒකක වලින් ගණනය කරගන්නේ? කොහොමද අපි සමච්ඡේද ලක්ෂ්‍ය ඒකක වලින් ගණනය කරන්නේ? මුළු ස්ථාවර පිරිවැය බෙදනවා ඒකක දායකයෙන්. මුළු ස්ථාවර පිරිවැය බෙදනවා ඒකක දායකයෙන්. ඒකක දායකය. මුළු ස්ථාවර පිරිවැය බෙදනවා ඒකක දායකයෙන්. හරි. දැන් අපි ආදේශ කිරීම කරමු. ගානේ අපිට දීලා තිබ්බා මාසික අයවැයගත මුළු ස්ථාවර පිරිවැය. මේ බලන්න මාසික අයවැයගත ස්ථාවර පොදුකාර්ය පිරිවැය දීලා තියෙනවා රුපියල් මිලියන 8.4යි. එහෙනම් අපි ඒක ආදේශ කරමු. රුපියල් මිලියන 8.4යි. ඒක බෙදනවා ඒකක දායකයෙන්. එක ඒකකයක දායකයෙන් බෙදනවා. මේ T2 කියන නිෂ්පාදිතයට අදාළ ඒකක දායකයෙන් බෙදනවා. අපි කොහොමද ඒකක දායකය ගණනය කරගන්නේ? ඒකක දායකය කොහොමද අපි ගණනය කරගන්නේ? ඒකක දායකය. කොහොමද අපි ගණනය කරගන්නේ? ඒකකයක විකුණුම් මිලෙන් අඩු කරනවා ඒකකයකට අදාළ මුළු විචල්්‍ය පිරිවැය. මොකද්ද මං කිව්වේ? ඒකකයක විකුණුම් මිලෙන් අඩු කරනවා ඒකකයකට අදාළ මුළු විචල්්‍ය පිරිවැය. ඒකකයක විකුණුම් මිල අඩු කිරීම ඒකකයකට අදාළ මුළු විචල්්‍ය පිරිවැය. හරි. ගානේ අපිට කෙලින්ම ඒකක දායකය දීලා නැහැනේ. ඒකක දායකය අපි ගණනය කරගන්න ඕනේ. ගානේ අපිට ඒකකයක විකුණුම් මිල දීලා තියෙනවා. මේ බලන්න. රුපියල් 375යි. එහෙනම් ඒක අපිට ආදේශ කරන්න පුළුවන්. ඒකකයක විකුණුම් මිල රුපියල් 375යි. ඒකෙන් අඩු කරනවා ඒකකයට අදාළ මුළු විචල්්‍ය පිරිවැය. මොනවද අපි විචල්්‍ය පිරිවැය ටික? මේ ඒකකයට අදාළ විචල්්‍ය පිරිවැය මොනවාද? ඍජු ද්‍රව්‍ය තියෙනවා,
ඍජු ශ්‍රමය තියෙනවා, විචල්්‍ය පොදුකාර්ය වියදම් තියෙනවා. එහෙනම් මේ තුනේ එකතුව තමයි මේ ඒකකයකට අදාළ මුළු විචල්්‍ය පිරිවැය වෙන්නේ. මම මෙතනම ආදේශ කරලා පෙන්නන්නම්. ඍජු ද්‍රව්‍ය පිරිවැය රුපියල් 220යි. 220යි එකට එකතු කරනවා ඍජු ශ්‍රමය රුපියල් 75යි. ඒ වගේම තමයි විචල්්‍ය පොදුකාර්ය පිරිවැය රුපියල් 20යි. 220යි 75යි 20යි කියන තුනේ එකතුව කීයද? 220යි 75යි 20යි තුනේ එකතුව වෙනවා කීය දෙන්නේ අපිට පිළිතුර? රුපියල් 315යි. රුපියල් 315යි. විකුණුම් මිල තියෙනවා රුපියල් 375. ඒකකයකට අදාළ මුළු විචල්්‍ය පිරිවැය තියෙනවා රුපියල් 315ක්. එහෙනම් මේ දෙක අතර වෙනස කීයද? විකුණුම් මිලෙන් මුළු විචල්්‍ය පිරිවැය ටික අඩු කළාම අපිට එනවා පිළිතුර රුපියල් 60යි. මේ මොකද්ද? ඒකක දායකය. ඒකක දායකයේ රුපියල් 60යි. එහෙනම් මං ගිහින් ඒක ආදේශ කරනවා මෙතන රුපියල් 60යි කියලා. හරිද? හරි. දැන් එහෙනම් අපිට පුළුවන් රුපියල් මිලියන 8.4 බෙදන්න රුපියල් 60ෙන්. එතකොට කීයද එන්නේ? ඒකක 1,40,000යි. ඒකක 1,40,000යි. සමච්ඡේද ලක්ෂය ඒකක වලින් ඒකක 1,40,000යි. ඒ කියන්නේ අපේ ව්‍යාපාරේ ලාභත් නැති පාඩුත් නැති පොයින්ට් එකේ ඒකක ගණන ඒකක 1,40,000යි. හරිද? ඒකක 1,40,000ක් විකුණන අවස්ථාවේදී අපේ මුළු පිරිවැය මුළු ආදායමට සමාන වෙනවා. පැහැදිලිද? තේරුණාද? හරි. ප්‍රශ්නේ A කොටසට අදාළ පිළිතුරු අපි ගණනය කරගත්තා. දැන් අපි යමු B කොටසට. B කොටසේ අපෙන් අහලා තියෙන්නේ සුරක්ෂිත ආන්තිකය. සුරක්ෂිත ආන්තිකය ඒකක වලින්. සුරක්ෂිත ආන්තිකය ඒකක වලින්. අපි කොහොමද සුරක්ෂිත ආන්තිකය ගණනය කරගන්නේ? අපි කොහොමද සුරක්ෂිත ආන්තිකය ඒකක වලින් ගණනය කරගන්නේ? අපිට පුළුවන් අයවැයගත විකුණුම් වලින් සමච්ඡේද ලක්ෂයේ විකුණුම් ඒකක ගණන අඩු කරන්න. මොකද්ද මං කිව්වේ? අයවැයගත විකුණුම් වලින් සමච්ඡේද ලක්ෂයේ ඒකක ගණන අපිට අඩු කරන්න පුළුවන්. එතකොට අපිට එනවා පිළිතුර සුරක්ෂිත ආන්තිකය. අයවැයගත විකුණුම් වලින් අඩු කරනවා සමච්ඡේද ලක්ෂයේ ඒකක ගණන. හරි. දැන් අපි ආදේශ කිරීම කරමු. ගානේ අපිට දීලා තිබුණා අයවැයගත විකුණුම්. මේ බලන්න. මාසික අයවැයගත නිෂ්පාදනය හෝ විකුණුම් ඒකක ගණන 6,40,000ක් වේ. හරිද? එහෙනම් ඒක ගිහින් අපි ආදේශ කරමු අයවැයගත විකුණුම් ඒකක 6,40,000යි. ඒකෙන් අඩු කරනවා සමච්ඡේද ලක්ෂයේ විකුණුම් ඒකක ගණන මේ වෙනකොටත් අපි ගණනය කරගෙන තියෙනවා 1,40,000යි. සමච්ඡේද ලක්ෂයේ ඒකක ගණන 1,40,000යි. හරිද? එහෙනම් 6,40,000න් 1,40,000ක් අඩු කළා කියන්නේ අපිට එනවා සුරක්ෂිත ආන්තිකය ඒකක 5,00,000යි. ඒකක 5,00,000යි. පැහැදිලිද? තේරුණාද? ඔන්න එහෙනම් අපි ඊ කොටසට අදාළ ගණනය කිරීමත් කරගත්තා. මෙන්න මේ කුංචි ගණනය කිරීම කරගත්තා නම් ඔයාලට ලකුණු 5ක් හම්බ වෙනවා. බලන්න මේකට ලොකු වෙලාවක් ගියේ නැහැ. විනාඩි 5ක්වත් යන්නේ නැහැ මේක හදාගන්න. හරිද? ඔයාලට කරන්න තියෙන්නේ පාස් පේපර්ස් කරලා, තා මොඩල් පේපර්ස් කරලා, ප්‍රැක්ටිස් ක්වෙස්චන්ස් කරලා මේක ප්‍රැක්ටිස් වෙන එක. පැහැදිලිද? ඔයාලට මතක නම් මම පයිලට් පේපර් ඩිස්කෂන් එකේදී ඔයාලගේ අතින් සිද්ධ වෙන්න පුළුවන් වැරදි. ඒ කියන්නේ එක්සැමිනර් කමෙන්ට්ස් සහ කොමන් මිස්ටේක්ස් කියලා කතා කළා වෙනමම. හරිද?
අන්න ඒ වැරදි නොකර ඉන්න වග බලා ගන්න ළමයි. හරිද? ඔයාලට මතක නම් එතන එක්සැමිනර් කමෙන්ට්ස් වල කියලා තිබ්බේ පුළුවන් තරම් පාස් පේපර්ස් සහ මොඩල් පේපර්ස් ප්‍රැක්ටිස් කරලා විභාගයට ලෑස්ති වෙන්න කියලා. හරිද? ඒ වගේම තමයි එතනදී මම කතා කළා ඔයාලගේ අතින් සිද්ධ වෙන්න පුළුවන් වැරදි. කියන්නේ කලින් විභාගවලදී ළමයින්ගේ අතින් ඒ විභාගය ලියපු ළමයින්ගේ අතින් සිද්ධ වෙලා තියෙන වැරදි. පොදුවේ ගත්තාම සිද්ධ වෙලා තියෙන වැරදි කතා කළා. හරිද? ඒකට ඒ පයිලට් පේපර් ඩිස්කෂන් එක බලන්න. එහෙම නැත්නම් මම ඒකට ටයිම් ස්ටැම්ප්ස් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ටයිම් ස්ටැම්ප්ස් වලට ගිහිල්ලා සිද්ධ වෙන වැරදි ටික විතරක් හරි බලන්න. එක්සැමිනර් කමෙන්ට්ස් වල මොනවද කියලා තියෙන්නේ කියලා හරි බලන්න. හරිද? බලලා ඔයාලගේ අතිනුත් ඒ වගේ වැරදි වෙන්න ඉඩක් තියෙනවා නම් ඒ දේවල් දැම්මම හදාගන්න. හරිද? හරි එහෙනම් මෙන්න මේ පුංචි ගණනය කිරීම කළා නම් ඔයාලට ලකුණු 5ක් හම්බ වෙනවා. මේ පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ අපි ඉවර කළා. ඊගාවට අපි යමු ඊගාව ප්‍රශ්නෙට. ප්‍රශ්නාංක 2.